ලොකුයි සෑහෙන. ඔය ඉස්කෝලේද යන්නේ? ගලේවල. ආ එහෙනම්. අර පොඩි නෙමෙයි. එහෙනම් මත් ගහලා කියන්න පුළුවන්. මේකද? එහාට වැඩි. ඉවල යනවා නේ. නෑ සපන. අදින හපනවා. හපනවා. දැනුවත් වෙන්න නූලෙන් ගන්නත් ඒක. මා. ආ එතන නිකන් එනවා. ආ. යට ගහලා ගන්න. ඉස්සරහට යට ගන්න. මේකෙන් ගන්නත් පුළුවන්. දවස් කීයක් විතර වෙනවද වැට්ටම? ගන්නකො උණ ගහ ගන්න. ඒක මේකත් අන්න. බෙල්ලට දාන අර පම්බු හිමි. කවුද හරි යන්න. මොකද මේක දිගායි නැති. ඒකනේ බලන්න. එන්න බලන්න එන්න. අලගක් දානවා. මට ඇක්චුලි නියම තැනක් තියෙනවා. ඒක කොහොමද හොයන්නේ? මූ ඉන්න තැන ඇද්ද මේ මේකේ මේකෙන් මේව කරන්න පොඩ්ඩක්. ඔය නගුට ඔතන පිටිපස්සේ. මේකෙන් දාන්න එහෙනම්. රත්නායක මේක දාමු එහෙනම් ලේසි. රත්නායක මේක දාන්න. ඔව් ඒක දාන්න. ඔව් ඔතන පොඩ්ඩක් කුලප්පු කරන්න ඕන නගට එළියේ. මම මේක දාන්න බලන්න බෙල්ලට. ඔය ඉන්නේ බඩු. වලිගෙට නෑ බෙල්ල බෙල්ල මේ කොන්දට වගේ දාන්න. අර ගහන්නේ නේද ඔයා? අර ගහන්නේ. කලගොයෙක් වලිගෙට පොඩ්ඩක් ඈ කලගොයෙක් අර ඉතින් හාරගෙන ඇවිල්ලා ඔතනින් කවුල පස්සෙම උඩා වහලා තියෙනවා. ආ එහෙ යයිද දන්නේ නෑ එහෙනම්. යන්න බෑ. ඔහොම යන්න ඔහොම. හරි හරි. ඔහොම. අම්මා. ඕක ළඟින් තියාගන්න අර මේ අරකට රිංගයි අරකට රිංගන්නේ නැති වෙන්න තියාගන්න. අල්ලගෙන ඉන්න ඇත්තටම. ඒක කරලා ගන්න කරගන්න. මෙහෙම කෙසෙල් ගහක් යනවා යනවා පල්ලෙහාට දාන්න. ඔය බෙනෙටයි රිංගන්න දෙන්න එපා. ගියොත් නම් හොඳයි. ඕ ඔතෙන්ට එයි ඈ. එනකොට දාන්න. එටි ඉනි මග. ඕන බෙල්ල දාලා දෙන්න. අදි අදි අදි. ආ පමින පමින. ලාල කරින් ගන්න ඔය සෙට් ෂොට් එක. කඩනවා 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 කඩනවා. උන් පැටලුණා. කඩන්න. අර ගහ. අර ලණුව අයින් කරා. ඔය අර අල්ල ඔය අර අර අර. ආ ගියා. මං යන්නේ. මත් ඇතුළට දාගන්න ඇතුළට. ඔය පාත් ඔය පාත් කරන්න. ලොක් කරන්න. එතන ලොක් කරා. මේක තියෙනවා.